hello many likes within on EMS speaker එකක් හොඳ sound system එකක් තියෙන මේ Karoke series එකේ professional sound system මේ Karoke කියලා එන systems හරි හොඳ professional sound එකක් තියෙනවා sound balancing එකක් තියෙන speakers ඉතින් හොඳ ලස්සන panel board එකක් ඕගලන්ට තියෙනවා ඒ වගේම තමයි මේකත් එක්ක ඕගලන්ට wire mic එකක් remote එකක් හම්බ වෙනවා ඒ වගේ තමයි විශේෂත්වය wireless mic එකක් හම්බ වෙනවා rechargeable wireless original mic එකක් නිකන් plastic කෑල්ලක් නෙමෙයි ඉතින් ලස්සන light system එකක් අඩු වැඩි කරන්න පුළුවන් වෙනස් කරන්න පුළුවන් off කරන්න පුළුවන් ඒ වගේම තමයි මේ mic එක ඒ වගේම තමයි මේකේ magic voice option එක තියෙනවා pulp reverberation sound check this is one male to female check one check the devil's voice check ඉතින් මේ magic voice option එක තියෙනවා. ඉතින් හැමෝම කැමති option එකක්. ඉතින් Karoke කරන්න party එකට සුපිරි sound system එකක් ගෙදරට එහෙම ගෙනියන්න ඕනම තැනක set වෙන්න original music original විදිහට අහන්න නම් Karoke series එකේ මේ KTS එකේ 19/12 කියන මේ Karoke box එකක් ඔයාලන්ට මිලදී ගන්න පුළුවන්. call කරන්න WhatsApp කරන්න අපි deliver කරනවා ලංකාවේ ඕනම තැනකට.